හබීබි නේ. හබීබි නේ ඔයා. ආ. අපි දැකලා මේ ඔයාගේ වීඩියෝ එක බල බල අපි හිටියා ඉතින්. දැන් ටික බැලුවොත් බැලුවා. ඔයාට කිස් එකක් දෙනවා නේද? ඩුබායි ඉන්න අයියා කෙනෙක්. ඈ? ඔයා ඔය රෙකෝඩ් කරනවද කියන්නකො? රෙකෝඩින් නම් තමයි. රෙකෝඩින් නම් තමයි දැන් ඕක වැටෙයිද කියන්නකො? එපා එපා දාන්න එපා. අයියාලගේ කැමැත්තක් තමයි. හොරෙන් ආවේ. ආ හොරෙන් ආවේ දෝණි නේද ආවේ? ඔයා දොන්න හොරෙන් නේ? මූණට හොරෙන් ආවේ. කමක් නෑ මේ ඔයා. අර ඒක මං දන්නේ නෑ නේ. ඇයි එහෙම එකක් තියෙන්නේ? දෝනිට මේ හොරෙන්ද ආවේ? ඈ? අම්මට දෝනිට හොරෙන්ද ආවේ? මම නම් මට දෝනි කෙනෙක් නෑ මේ ඔයා. මේ තමයි දෝනි. මගේ මේ බ්ලයින්ඩ්නස් අඩු කරගන්න. බ්ලයින්ඩ්නස් අඩු. ඒ තමයි දෝනි මගේ. ආ. නිකන් මුලයි. ඔයාලා යාළුවෝද? සහෝදරයෝද? ම්ම්? යාළුවෝ. යාළුවෝ. ආ ආ. ඔයාගේ ෂර්ට් එක ලස්සනයි ඈ. කාගේද? ඔයාගේ. මගේ. Thank you. ආ බලහන් ඉතින්. මගේ ෂර්ට් එක. යාළුවාගේද? ඕනේ. කමක් නෑ ඔයාට මැචින් තමයි ඒක. මට නේ හොඳ ඒක. හ්ම් ඔයාට තමයි හොඳ. මං නෑ ඔයාලට තේරෙන්නේ නෑ ඔය. එයාට තේරෙන්නේ නෑ නේ. ඔව්. වැඩක් නෑ වැඩක් නෑ. කියලා. ඔයා ලස්සනයි නේ අරයට ජෙලසි වගේ. මෙයාට නේ. ආ. ඒක තමයි. මොකද? අපි මං ඉතින් පිළිවෙලට ඉන්නවා කියනවනේ ෂේව් කරලා එහෙම. පොඩ්ඩක් ලස්සනට කැප් එක කැප් එක නම් කරලා තට්ටේ මේ පොඩ්ඩක් තට්ටේ ඔක කොණ්ඩේ නෑ උගේ. උඹ තට්ටේ කොණ්ඩේ කොණ්ඩේ යනවා උගේ. ඒක කැප් එකක් එහෙම සට්ටේ ගාලා ඉන්නේ හරිද? ඔයා ඒ පැත්තේ ගෑවේ. කෝස් එකක් කරනවනේ. ඔයාලා ඔක්කොම එක වයසද? එක වයසේ ඔව්. අර ඒ චුටි වගේනේ. කවුද මෙයාද? ආ. එයානේ එයා තමයි අපි එයාට අපේ පොඩි එක නෑ. ආ එයා පොඩි වයසක්. කියොත්. ඔව් අපි හුරතලා එයා. හුරතල්. නෑ ඔයාලා පලයන් යන්න. හරි කියුට් නේද ඒ බලන්න. එයා තේරෙන්නේ නෑ. පලයන්. ආ ලස්සනයි ලස්සනයි. ලැජ්ජාව. මිරිකන්න හිතෙනවා නේ. ආ. එහෙම හිතෙන්නේ. එහෙම හිතෙන්නේ සුරතල් නේ. සිරතල්. සුරතල්. ඒ සිරතල්. හපන්න හිතෙනවා. දිහා බලන්න. ඈ? ඔයා එයාව හපනවද? හරි අපේ සුරතලා නෑ. දැන් හිට අපි TikTok එකේ හිටියාම අම්මෝ. මූස් විතර. සාමාන්‍ය අපි ටැග් කරලා දාන්න හරිද? දාන දේ. මේ සීමන් යන්න මොනවද ඕන ක්වොලිෆිකේෂන්? සීමන් යනවා නම් ඉතින් විසාල් කියන්නේ ඔක්කොම ඕනේ. ඒ කියන්නේ එස් පාස් හරි තියෙන්න ඕනේ ඔක්කොම පාස් වෙන්න ඕන කොහොම හරි. ඒ ටික තමයි පොඩ්ඩක්. A level honours subject okay නේ? ඒ ලෙවල් වලට කැඩට් වගේ යනවා නම් ඉතින් විසාල් ටිකක් බලනවා. ආ ඉංග්‍රීසි බලනවා. ඉංග්‍රීසි බලනවා ටිකක් ඔව්. ඇප්ලයි කරන්නේ කොහෙන්ද? ඇප්ලයි කරන්නේ තියෙනවා ලංකා ඇකඩමි කියලා එක. ඒකේ තියෙනවා. ආයේ සිනික් එකේ තියෙනවා. එයි ඒ නේද? මේ ටික තමයි ඉතින් සිනික් එකේ හොඳයි. ඕකේ. ලංකා ඇකඩමි එකේ නම් ඩෙක් කැඩට්. හෙට මෙහෙම හිටියා. මාස කීයද කෝස් එක? TikTok එකේ යාගේ මාස 5යි. මාස 5යි. ඉතින් පස්සේ ජොබ් තියෙනවා. ඔව්. හ්ම් ඕකේ. අපි හොයාගන්න ඕනේ ඉතින් එකක්. ඔයාට අනිවාර්යෙන් හම්බ වෙනවා. ඒකම. අයියා අයියා කියන්නේ වයස හොයාගන්න තමයි ඉතින් කොහොම හරි. වයස වහින්නේ නැද්ද ඔයාලට? අමෝ වැස්සේ ගොඩාක්. ඔයාලට වැස්සද? අපිටත් වහිනවා ඔක්කොම එපා වෙලා තියෙන්නේ. සීතලයි. මේ හොඳටම වහිනවා. 22ට දාලා යකෝ ඒක එපා. උන් අපිව මරන්න හදනවා. යන්න විදියකුත් නෑ එළියට ඔක්කොම ඉන්නවා. මෙතන එළිය යන්න බෑ තෙමිලා මැරෙනවා. ඔව් අප්පා තෙමිලා මැරෙනවා කියන්නේ ආයේ සේමත් වැඩි වෙලා තියෙන්නේ. ඔයාලටත් වැස්සද? නුවරට නම් ගොඩක් වැස්ස අපිට. නුවර ලස්සන වැස්සට නේ. ඇවිල්ලා බලන්න ඔයාට ආස හිතේ ලස්සන වැස්සට කියලා. නුවර වැස්සම යට වෙනවා නේද? නුවර වැස්සම යට වෙනවා අයියෝ. වැව රවුමේ ඇවිදින්න ඕන. ආ වැව රවුම ෂොක් ඇවිදලා බලන්න. ඒ කියන්නේ ඇවිදින්න එක්ක යන්න කෙනෙක් නෑ තාම. හම්බුනහම එන්න. ආ හම්බුනම ඔයා යන්න. ඔව්. කපුටෝ බලන් ඉන්න ඔයාලා එනකන්. කපුටෝ කපුටෝ විතරද බලන් ඉන්න අපි නෑ. ඔව් කපුටෝ විතරයි බලන් ඉන්නේ. ඒ කියන්නේ මම කපුටෝ වැඩක් නෑ අපිට. කපුටෝ උඩින් බලන් ඉන්නවා කවුද එන්නේ අත් අල්ලන්. දෙන්නම් ෂොට් එක කියලා. දෙන්නම් ෂොට් එක කියලා ඉන්නවනේ. හරියටම ඔළුවට දාලා. හරියටම දානවා. අය හෝදන්නවත් බෑ. එයාලා ගේම් එක සුපිරිනේ. ඔව් ඈ එයාලා සුපිරි ඈ. අය සුපිරියට එම් කරලා දානවා. ඒ AWM පාරක් ගැහුවා වගේ නේ. අනිවාර්යෙන්ම. PUBG ගහනවද? ගාලා දානවා. නෑ බං කපුට වෙටලා. ඩබල් එන්න ඩබල් කරපු හින්දා දැන් සිංගල්. ඩබල් හිටියේ ඉඳ තම ප්‍රශ්න නැති ඉතින් කලද? ලයිට් එක ඔෆ් කරනවා නැත්තම්. ඇයි ඒ ලයිට් ඈ? තම ප්‍රශ්න නැති කලද? ඔව් පාඩුවේ ඉන්නවා දැන්. ඉස්සරහට ඔයාලා ප්‍රශ්න බලාපොරොත්තු වෙනවා. ඔව්. ඕකේ. සිංගල්ද? ඩබල්. ආ සිංගල් දන්නවනේ. ඔය ප්‍රශ්න දාන්න ගැම්මට ඉන්නවනේ. ආ ගැම්මට ඉන්නවා. මගේ කියන්නේ. ඈ? නේ? මොකද? අපි වගේ. අපි වගේ. ඔයාලා වගේ. නිදහස් නේ. නිදහස් තමා. කොල්ලෝ එපා. වදක භාරයෝ. අරක කරන්න එපා මේක කරන්න එපා. ඒක කරන්න එපා, අහර යන්න එපා, මේක අර කන්න මේ එපා. යන්න එපා කන්න එපා. කෑවත් වැරදි, ඇඬුවත් වැරදි, නිදියවත් වැරදි. ගියත් වැරදි. ගියත් වැරදි. දැන් නියම ඉන්නවා සැප තමයි. සැප තමයි. ඒ වුණාට කම්මැලි නැද්ද එක් වෙලාවක? ඒකනේ මම ඔයාලා බලන්න එන්නේ. ඒත් ඉතින් අපි ඒවා මේ වෙලාවෙන් බලන්න බෑනේ ඉතින්. ඉතින් දකින දකින වෙලාවට බලන්න පුළුවන් නේ. ඈ? දකින දකින වෙලාවට බලන්න පුළුවන් නේ අප්පා. එයා දන්නේ ලයිට් බොයිද? ඔව්. වටේටම ලයිට් දාලා ඉන්නවා. වටේටම දාන්න එපා. ඇතුලේ වටේටම දාන්න එපා. එකකට විතරක් දාන්න. ලයිට් දාන්න එපා. මගේ ඇසෙත් මේවා වෙනවා. ඒකනේ. මේ අයාගේ අර හා කන්දේකෝ ඒක නෑ. හා කන්ද එක තියෙනවා. ඒ අර ලම්පාඩි දාන්න. මොකද මේ හා කන්දේ. අඩි අඩෝ ඒ කොහෙන්ද ගත්තේ අප? කොහෙන්ද ගත්තේ කියලා අහනවා මේක. දරස් එකෙන් ගත්තේ. ඕකේ අර එකක් අදිද්දි එක පාරක් මෙහෙම කරලා පාත් වෙනවද? ඔව්. ඔව් දරස් එකෙන්. බලන්න දාලා දෙන්න. දාගන්න. දැන් ස්පීඩ් ඒ වුණාට දරස් එකේ ඒකේ වංචා කරානේ බල්බ් තියෙනවා කියලා ඇතුලේ බල්බ් තිබ්බේ නෑ. බල්බ් නැද්ද? ඒවා ඉතින් එහෙම තමයි. කියන එක නෙමෙයිනේ අපි ඕඩර් කරන එක නෙමෙයිනේ සමහරවෙලාට යවන්නේ. මම කලර්ස් දෙකෙන් ඕඩර් කරා එකම කලර්ස් එකෙන් දෙකක් එවලා තිබ්බා මට. එහෙනම් එකක් අපිට යවන්න. එකක් ඔයාලට දෙන්නම්. අර උරතල් මල්ලිට දෙනවා. උරතල් මල්ලිට? උරතල් මල්ලිට එකක් එවන්නලු. ආ කන් දෙක. කන් දෙක. බලමුකෝ. ජය වේවා වැඩ ටික කරගන්න හොඳට. බයි. බයි. සරණයි බයි..